සියොන්හි සැප පහසුවෙන් කල් යවන, සමාරියේ කඳුකරේ තමන් සුරක්ෂිත යැයි සිතන, සෙනඟ උදව් පිණිස සොයා යන ඊශ්‍රායල් නම් ශ්‍රේෂ්ඨ ජාතියේ සිල්වතුන් වන ඔබට වන විපතක මහත. සුඛෝපභෝගයේ කදිම යහන් වල හාන්සි වන, කවිච්චි වල දිගා වී සිටින ප්‍රිය කරන, වහු මස් හා එළු මස් කා දමන ඔබට වන විපතක මහත. දාවිද් මෙන් ගී ගොතා වීණාවල වාදනය කරන්න ඔබ කැමැතිය. ඔබ බඳුන් පුරා මිදි පැන් බොන්නාහුය. ඉස්තරම් තෙල් ඇඟ ගා ගන්නාහුය. එහෙත් ඊශ්‍රායල්ට වන විනාශය ගැන ශෝක නොවන්නාහුය. එබැවින් සියල්ලන්ට කලින් වහල්කමට ගෙන යනු ලබන්නේ ඔබය. එවිට ඔබේ සැප ජීවිකාව හා භෝජන උත්සව කෙළවර වන්නේය. දේව වචනය මෙසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. අප සිත් සමිඳුන්ට ප්‍රශංසා කරත්වා. අපේ සිත් සමිඳුන්ට ප්‍රශංසා කරත්වා. ජාකෝබ්ගේ දෙවිඳුන් සරණ පතන සිය දෙවිදු සමිඳුන් කෙරෙහි බලාපොරොත්තු තබන තැනැත්තේ වාසනාවන්තය. එතුමානෝ අහසත් පොළවත් මුහුදත් එහි ඇති සියල්ලත් මැවූසේක. එතුමානෝ සදාකල්ම විශ්වාසීව සිටිනසේක. අප සිත් සමිඳුන්ට ප්‍රශංසා කරත්වා. සමිඳානෝ පීඩා විඳින්නන්ට යුක්ති ඉටු කර දෙනසේක. සාගිලි වූවන්ට ආහාර දෙනසේක. එතුමානෝ සිරකරුවන් මුදනසේක. අන්ධයන්ගේ ඇස් පහදනසේක. වැටී ගියවුන් නගා සිටුවනසේක. සමිඳානෝ දමිටුන්ට ප්‍රේම කරනසේක. අප සිත් සමිඳුන්ට ප්‍රශංසා කරත්වා. විදේශීන් ආරක්ෂා කරනසේක. අනාථයන්ට හා වැන්දඹුවන්ට උපකාර කරනසේක. එහෙත් දුදනාගේ යෝජනා සුන් කරනසේක. සමිඳානෝ සදහටම රජකම් කරනසේක. අප සිත් සමිඳුන්ට ප්‍රශංසා කරත්වා. එම්බා සියොන් නගරය, ඔබේ සමිඳානෝ සියලු පරම්පරා දක්වා රජකම් කරනසේක. සමිඳුන්ට ප්‍රශංසා වේවා. අප සිත් සමිඳුන්ට ප්‍රශංසා කරත්වා. දෙවන දේව ප්‍රකාශනය. එහෙත් දෙවියන් වහන්සේට කැපවූවෙකු වනු ඔබ මේ දේවලින් වැළකී සිටිය යුතුය. දමැටුකමටද භක්තිවන්තකමටද ඇදහිල්ලටද ප්‍රේමයටද ඉවසිලිවන්ත.